I warmly welcome all my little girls and boys of grade 3 for my English lesson today. තුනවසරේ මගේ පුංචි දුවලා පුතාලව ඔන්න අදත් ටීචර් ආදරෙන් පිළිගන්නවා English lesson එකට. අපි දැන් ඉන්නේ පුතේ unit 3 එකේ දෙවනි පාඩම. Today we have to do the second lesson in our unit 3. What is our unit 3? අපේ තුන්වෙනි unit එක මොකක් ගැනද පුතේ අපි ඉගෙන ගත්තේ? Our school. We learned in unit 3 about our school. Our school කියන පාඩම තමයි අපේ unit 3 එකේ තියෙන්නේ. Now today is the second lesson in unit 3. අද unit 3 එකේ දෙවනි පාඩමෙන් අපි ඉගෙන ගන්න පුතේ things in my classroom. The second lesson will teach us and we are going to talk about the things in my classroom. ඔන්න දැන් පුංචි දුවලා පුතාලා classroom එක ගැන ඉගෙන ගත්තනේ. අද අපි බලනවා අපේ classroom එකේ මොනවද තියෙන්නේ කියලා. Now first of all, I want all of you to think about your classroom. ඔන්න මගේ පුංචි දුවලා පුතාලට දැන් ටීචර් කියනවා චූට්ටක් ඇස් දෙක වහලා පුංචි දුවලා පුතාලගේ පන්තිය වටේට තියෙන දේවල්, පන්තිය ඇතුලේ තියෙන දේවල්, පන්තිය මොන විදිහද කියලා ඔන්න චුට්ටක් අපි මතක් කරගමු. Because we are going to talk about the things in our classroom. අපි පන්තියේ තියෙන දේවල් ගැනනේ කතා කරන්න යන්නේ. ඉතින් අපි චුට්ටක් මතක් කරගනිමු මොනවද අපේ පන්තියේ තියෙන්නේ කියලා. Right? So now we will have a closer look at the things in our classroom. අපි බලමුකෝ දැන් පුංචි දුවලා පුතාලා මතක් කරගත්තනේ මොනවද අපේ පන්තියේ තියෙන්නේ කියලා. Now what can you see? We have come to a classroom. Now this page is in your pupils book. Right. Now we have a beautiful picture of a classroom. ඔන්න පුතේ අපිට ලස්සන පන්ති කාමරයක classroom එකක picture එකක් මෙතන තියෙනවා. Now this page is from your pupils book. පුංචි දුවලා පුතාලාගේ pupils book එකේ පිටුවක් තමයි මේ තියෙන්නේ. මේ පාඩම තියෙන්නේ pupils book එකේ. පුංචි දුවලා පුතාලා pupils book එකට පෙරලා ගත්තාම ටීචර්ත් එක්ක මේ පාඩම කරන්න පුළුවන්. Right. Now first of all, we are going to have a look at this classroom. Right? And this says read and say. අපි පුතේ මේ පන්ති කාමරය දිහා බලලා read and say. අපි කියවලා ඊට පස්සේ කියන්න යනවා. දැන් මගේ පුංචි දුවලා පුතාලට ටීචර් කිව්වනේ ඉස්සල්ලාම අපි චුට්ටක් ඇස් වහගෙන අපේ පන්තිය මතක් කරගමු කියලා. I told you just to close your eyes and to remember the things that is in your classroom. අපි බලමු පුතේ මේ පන්ති කාමරේ මොනවද තියෙන්නේ කියලා. This is a normal classroom. මේ තියෙන්නේ පුතේ සාමාන්‍ය පන්ති කාමරයක්. අපිට මෙතන තියෙනවා දේවල් කීපයක නම් අපිට අලුතෙන් ඉගෙන ගන්න මේ පාඩමේදී. So first we are going to look at the pictures, look at the things that we can see, and then we will read and say. Right, come, let's start. Okay. Now, these are the things that you have in your classroom. Right? First, we will see what those things are. අපි ඉස්සලා බලමු මේ පන්තියේ තියෙන දේවල් වලට මොනවද අපි කියන්නේ කියලා. First, look at the first one. We'll start from here. අපි මෙතනින් පටන් ගමු පුතේ. Clock. We have a clock. Clock එකක් කියන්නේ මොකද්ද? බිත්ති ඔරලෝසුවක්. අපි watch කියලා කියන්නේ මොකද්ද? watch එකක් නම් අපි අතේ බඳින ඔරලෝසුවට තමයි අපි watch කියන්නේ. පුතේ අපි බිත්තියේ එල්ලන ඔරලෝසුවට මොකද්ද කියන්නේ? clock කියලා කියනවා. මෙන්න තියෙනවා clock එක. එතකොට ඊළඟට මොකද්ද අපිට තියෙන්නේ? time table. time table. මොකද්ද time table කියන්නේ? කාල සටහන. කාල සටහන හැම පන්තියකම කාල සටහනක් තියෙනවා නේද පුතේ? අපි ඒකට අනුවනේ අපි විවිධ විෂයන් වලට යන්නේ නේද? කාල සටහන. Right. Next we have the calendar. Calendar. Calendar එක මගේ පුතාලා හැමෝම දන්නවා. කැලෙන්ඩරේ දින දර්ශනේ අපි දිනේ බලන්නේ කැලෙන්ඩර් එකෙන්නේ. ඔන්න අපිට මේ පන්තියේ කැලෙන්ඩර් එකකුත් තියෙනවා. එතකොට පුතේ මෙන්න මේ මොකද්ද?
හැම පන්තියකම නැතුවම බැරි දෙයක්. හැම පන්තියෙම තියෙන දෙයක්. මොකද්ද මේ? බ්ලැක්බෝඩ් එක. බ්ලැක්බෝඩ් එක කළු ලෑල්ල නේද පුතේ? හරි. එතකොට අපේ ලස්සන ටීචර්ත් වාඩි වෙලා ඉන්නවා මෙතන නේද? මේ පන්ති කාමරේ ටීචර් මේ බලන්න පුතේ ලස්සනට hina වෙලා වාඩි වෙලා ඉන්නවනේ. එතකොට ටීචර් කොහෙද මේ ඉන්නේ? ටේබල්. ටීචර්ස් ටේබල්. ගුරු මේසය. මේ තියෙන්නේ ගුරු මේසේ. ටීචර්ස් ටේබල්. right. Then we have desk. මෙන්න තියෙනවා. පුංචි දුවලා පුතාලා ඉඳ ගන්න ඩෙස්ක් එක මෙන්න. නේද? ඕගොල්ලෝගේ පුංචි මේසේ ඒකට අපි කියනවා ඩෙස්ක් කියලා. මේ ටීචර් ඉඳ ගන්න ලොකු මේසෙට අපි කියන්නේ ටේබල් කියලා. මේ පුංචි දුවලා පුතාලා ඉඳ ගන්න මේකට මේ මේසෙට අපි කියනවා ඩෙස්ක් කියලා. එතකොට chair. ඔන්න මගේ පුංචි දුවලා පුතාලා දන්නවා chair කියලා කියන්නේ මොකද්ද? අපි ඉඳ ගන්න පුටුවට. ටීචර්ත් ඉඳගෙන ඉන්නේ chair එකක. මගේ පුංචි දුවලා පුතාලාත් ඉඳ ගන්න chair එකේ. මෙන්න තියෙනවා ඒ chair එක. එතකොට තව දේවල් දෙකක් තියෙනවා අපිට මේ පින්තූරේ. මොනවද? Now what are these two things? First one is a dustbin. Dustbin එකක් කියන්නේ මොකද්ද පුතේ? අපි කොළ දාන, කුණු දාන කුණු භාජනයේට dustbin. ඊළඟට ඔන්න මෙතන බිත්තියට හේතු කරලා මොකද්ද තියෙන්නේ? broom. broom එකක් කියන්නේ මොකක්ද? කොස්ස. අන්න හරි. broom කියලා කියන්නේ අපි පන්තිය අතු ගාන කොස්ස. දැන් මගේ පුංචි දුවලා පුතාලට පේනවා පන්ති කාමරයක සාමාන්‍යයෙන් අපිට දකින්න පුළුවන් දේවල්. ඕනම පන්ති කාමරයක තියෙන දේවල්. clock එකක්, time table, calendar, then blackboard, then the teacher's table, desk, chair, and then we have a dustbin and a broom. මේ දේවල් පුතේ සාමාන්‍යයෙන් අපේ පන්ති කාමරයක තියෙන අපි හැමෝම දන්න දේවල්. අපි ඒවා වල නම් ඉගෙන ගන්න ඕනේ. Then we have a little friend here. දැන් අපේ පුංචි යාළුවා අපිට පන්ති කාමරය ගැන දෙයක් කියන්න යනවා. Our little friend is telling us something about his classroom. So we are going to listen to him and then we'll see what he has to tell us. This is my classroom. මොකද්ද කියන්නේ? This is my classroom. මෙන්න තියෙනවා මගේ පන්තිය. මෙන්න මගේ පන්තිය. It is big. මගේ පන්තිය ලොකුයි. It is big කියලා කියනවා. මගේ පන්තිය ලොකුයි. නේද? යා අසාවෙන් කියන්නේ මේ තියන්නේ මගේ classroom එක. මගේ classroom එක ලොකුයි. This is my classroom. It is big. The walls are yellow. The walls are yellow. ඔන්න දැන් අපි ඉගෙන ගත්ත දේවල් දෙකක් මෙතනදී එනවා. Walls. මොකද්ද wall කියන්නේ? පුංචි දුවලා පුතාලට දැන් මතක් වෙන්න ඕනේ. අපි parts of a house අපි මතකයි නේද පුතේ? නිවසක කොටස් ඉගෙන ගත්තේ. එතකොට wall කියලා ටීචර් කියලා දුන්නානේ. මොකටද wall කියන්නේ? බිත්තියට. මේ තියෙන බිත්ති. These are the walls. Now what is the color of the wall? පාට මොකද්ද බිත්තිය කිව්වේ පුතේ? The walls are yellow. අපි colors ඉගෙන ගත්තානේ. Yellow color. What is yellow color? කහ පාට. කහ පාටට තමයි අපි yellow color කිව්වේ. So can you see? The walls are yellow. බිත්ති කහ පාටයි කියනවා ඒ පුතාගේ පන්තියේ. හරි නේද පුතේ? Walls are yellow. That's right. The desks are brown. The desks are brown කියලා කියනවා. දැන් desk එකක් කියලා කිව්වේ මොකද්ද පුතේ? මෙන්න ඕගොල්ලෝ ඉඳලා ගන්න පුංචි මේසේ තමයි desk එක කියලා කිව්වේ. The desks are brown. අපි එකකට කිව්වේ desk කියලා. මෙතන කියනවා the desks. desks ගොඩක්. අපේ පන්තියේ තියෙන ඔක්කොම desks මොන පාටයි කියලාද කියන්නේ? Brown color. What is brown color? දුඹුරු පාට. දුඹුරු පාටට තමයි brown කියලා කියන්නේ. yellow කියලා කිව්වේ කහ පාට. ඔන්න බිත්ති කහ පාටයි කිව්වා. පුංචි දුවලා පුතාලගේ මේස ටික මොන පාටයි කියලාද කිව්වේ? brown color. The desks are brown. Right. I like my classroom. අන්තිමටම කියනවා I like my classroom. මම මගේ පන්ති කාමරයට හරීම කැමතියි.
එයා ආසයිලු එයාගේ පන්ති කාමරේට ලස්සන දේවල් තියෙනවා. බිත්ති කහ පාටයි. එතකොට ඩෙස්ක්ස් බ්‍රවුන් පාටයි. ඒ හින්දා එයා හරි ආසයි කියලා කියනවා එයාගේ පන්ති කාමරේට. නේද? එහෙම තමයි මේ පුංචි පුතා කියන්නේ. Now we are going to read once again with the teacher, right? And then we will say it after that. Okay? Right. First one. The clock. Timetable. Calendar. Blackboard. Table. Desks. Chair. Right. Now, listen to the teacher and you're going to say it after me. This is my classroom. This is my classroom. It is big. It is big. The walls are yellow. The walls are yellow. මගේ පුංචි දුවල පුතාලා කියනවා නේද ටීචර්ත් එක්ක? ලස්සනට හයියෙන් කියන්න පුතේ. The desks are brown. The desks are brown. I like my classroom. I like my classroom. Right. Now this is what the little boy is telling us. Right? දැන් පුංචි දුවල පුතාලා ආයෙත් කියවලා මේ පුංචි පුතා කියන විදිහට පන්තිය ගැන කියන්නත් ඉගෙන ගන්න පුතේ. right? ඕගොල්ලෝ පන්තියේ තියෙන ආස දේවල් ගැන කියලා දැන් මේ පුතා කියනවානේ my classroom is big. එයා පන්තියට ආස වෙන්න හේතු ටිකක් තියෙනවා නේද? පන්තිය ලොකුයි කියලා කියනවා. බිත්තිවල තියෙන කහ පාටට එයා ආසයි. එතකොට එයාගේ desks and chairs ඒවා දුඹුරු පාටයි. එයා කියනවනේ විස්තරයක් පන්තිය ගැන. පුංචි දුවල පුතාලටත් ඒ විදිහටම මේ පුතා කියපු විදිහට කියන්න පුරුදු වෙන්න පුළුවන්. Now we are going to go and have a look at some more things that we can see in a classroom. අපි පුතේ දැන් ටීචර් තව ටිකක් ගෙනල්ලා තියෙනවා පින්තූර වගේක් මගේ පුතාලට පෙන්වන්න. අපි සාමාන්‍යයෙන් පන්තියේ දකින දේවල් එක්ක තව පන්තියේ තියෙන්න පුළුවන් දේවල් ටිකක්. පුංචි දුවල පුතාලා ඒව දන්නවා. අපි ඒවවල words English වලින් කියන විදිහ අපි ඉගෙන ගනිමු. Let's go and have a look at those beautiful pictures and we will learn their names. Come. Right. Now we can see some beautiful things in the classroom. ඔන්න පුතේ ටීචර් තව වැඩිපුර දේවලුත් එක්ක පන්තිවල තියෙන තව දේවල් එකතු කරන් ආවා මගේ පුංචි දුවල පුතාලට ඒ words හොඳටම කියලා දෙන්න. Now you must listen to me and learn the names of these things. දැන් පුංචි දුවල පුතාලා pupils book එකේ දැක්කපු classroom එකෙත් මෙතන තියෙන සමහර දේවල් තිබුණා. අපි බලමුකෝ ඒ මොනවද කියලා. Right. Now look at the first one. පුංචි දුවල පුතාලා දන්නවා පළවෙනි එක. Blackboard. Blackboard. කළු ලෑල්ල. මගේ පුංචි දුවල පුතාලගේ ටීචර් ලියලා පෙන්නනවානේ කළු ලෑල්ලේ. අපිට කළු ලෑල්ලක් ඕනේනේ පුතේ. පන්තියේදී ලියන දේවල් ඉගෙන ගන්න නේද? ටීචර් කියලා දෙන්නේ කළු ලෑල්ල දිහා බලලානේ. මොකක්ද අපි කියන්නේ කළු ලෑල්ලට ඉංග්‍රීසි වලින්? Blackboard. කළු ලෑල්ල. Black. මේ කළුයිනේ අපේ බෝඩ් එක black. Blackboard. Right. ඊළඟට මොකද්ද තියෙන්නේ? මෙන්න මොකද්ද? මොනවද? chalk. chalk. අපි blackboard එකේ ලියන්නේ මොනවලින්ද පුතේ? අපිට blackboard එකේ ලියන්න බෑනේ පෑනෙන් පැන්සලෙන්. blackboard එකේ ලියන්න අපි පාවිච්චි කරන්නේ chalk. Your teacher has to use chalk. Now children, the chalk that you use to color your drawings, the crayons, we can't use those chalk on your blackboard. අපිට ඒ අපි චිත්‍රපාට කරන්න ගන්න පුතාලා දුවලගේ chalk නෙමෙයි මේ ටීචර් කියන්නේ. blackboard එකේ ලියන වෙනම chalk જાතියක් තියෙනවා. හුඟක් වෙලාවට පුංචි දුවල පුතාලා දකින්නේ සුදු පාට chalk නේ. මෙන්න මේ පාට පාට ඒවා තියෙනවා පුතේ. So this is chalk. මොනවාද අපි ඒවට කියන්නේ පුතේ? ඔයගොල්ලොත් කියන්නේ chalk. Very good. Right. Now this is something that you all know. ඔන්න මගේ දුවල පුතාලා පන්තියේ හැම කෙනාගේම පන්තිවල තියෙනවනේ මේ මොනවද මේ chair, desk. ඔයගොල්ලෝ ඉඳ ගන්න පුංචි desk එකකුයි chair එකකුයි ලස්සනයි නේද පුතේ? What is this? පුටුවට අපි මොකද්ද කියන්නේ?
chair. ආයෙත් කියන්න පුතේ chair. දැන් මේ වචන කියනකොට හොඳට කට ඇරලා ලස්සනට මගේ පුංචි දුවලා පුතාලා කියන්න ඕනේ. එතකොට ප්‍රැක්ටිස් කරගන්න පුළුවන්. chair. Then what is this? Desk. අපි පුංචි පුතාලා දුවලා ඉඳ ගන්න පුට්ටුවටයි මේසෙටයි කියනවා chair and desk කියලා. ඔන්න ඒක හරි. ඊට පස්සේ බලමු අපි මෙතන මොකද්ද තියෙන්නේ? මෙන්න කොළ ගොඩාක් පිරීලා. There are lots and lots of papers inside this. What is this? It is called a dustbin. Dustbin. මෙන්න පුතේ word එක තියෙනවා dustbin. ඇයි? අපි මේ bin එකක් මේක. ඒකට අපි කුණු දාන නිසා අපි කියනවා dustbin. නේද පුතේ? මේ භාජනයේට අපි කුණු දාන නිසා මේක dustbin කියලා අපි පාවිච්චි කරනවා පුංචි දුවලා පුතාලා කොළ කෑලි පොඩි කරපුවාම කොළ ඉරුවහම පැන්සල් උල් කරනකොට අපි ඩස්බින් එක ළඟට ගිහිලා නේද පුතේ පැන්සල් උල් කරන්නේ. අපි හැමතැනම පැන්සල් උල් කරන කෑලි දාන්නේ නෑනේ. එතකොට පන්තිය කැත වෙනවා. අපි ඩස්බින් එක ළඟට ගිහිල්ලා පුංචි දුවලා පුතාලා ඔගොල්ලෝගේ කට එක අරගෙන ගිහිල්ලා නේද පැන්සල් උල් කරන්නේ අරගෙන ගිහිල්ලා ඩස්බින් එකටයි දාන්නේ. කුණු සේරම සියලුම දේවල් අපේ පන්තිවල විසි කරන දේවල් අපි දාන්නේ ඩස්ට්බින් එකට. එතකොට පන්තිය ලස්සනට තියාගන්න පුළුවන්. Right. Next. Here. Now what is this? This is not a desk. දැන් මං කිව්වේ ටීචර් ඉඳගෙන හිටියේ කොහෙද? Table. Table. This is bigger than the desk. Table එක පුතේ desk එකට වැඩිය උසයි ලොකුයි. ටීචර් ඉඳගන්න එකනේ. Teacher's table. So this is called a table. ආයි කියන්න මගේ පුතා. Table. Table කියලා කියන්නේ අපි මේසෙට. පන්ති කාමරේදී අපි ඒකට කියන්නේ ගුරු මේසය. Teacher's table. So this is that table. Then what do we have? දැන් පුංචි දුවලා පුතාලගේ දැන් මේ අපි කතා කරපු දේවල් එක්ක අපේ පොත් පෑන් පැන්සලුත් තියෙනවනේ පුතේ නේද? අපි ටීචර් සමහරක් දේවල් වල පින්තූර වුණ මෙතනත් පෙන්නනවා. ඊළඟට මෙන්න මොකද්ද තියෙන්නේ? eraser. eraser. මොකද්ද eraser කියන්නේ? මකන කෑල්ලට. අපිට ලියලා වැරදුනහම අපි මකන්නේ eraser එකෙන්. මොකෙන්ද පුතේ? ආයෙත් ඒ වර්ඩ් එක කියන්නේ eraser. මකණයට අපි ඉංග්‍රීසි වලින් කියනවා eraser කියලා. මේ තියෙන්නේ මේක තමයි eraser. Right. පුංචි දුවලා පුතාලා ওই වචන ටික කියලා පුරුදු වෙන්න ඕනේ. Right. Now these මේ මොනවද? අපි හැමෝම දන්නවා. What are these? These are the books. පොත්වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ books කියලා. ඒක මගේ පුංචි දුවලා පුතාලා දන්නවා ඇති කියලා ටීචර් හිතනවා. පොත්වලට අපි ඉංග්‍රීසි වලින් කියනවා books කියලා. පුංචි දුවලා පුතාලා තායෙත් කියන්න books. Very good. And this, that is the pencil. පුංචි දුවලා පුතාලාගේ pencil. pencil. ඒක ඔයගොල්ලෝ දන්නවා. pencilට අපි කියන්නේ ඉංග්‍රීසි වලින් pencil කියලා. Right. Then now here මේක තිබුණා අපේ pupils book එකේ පන්ති කාමරේ calendar. calendar දින දර්ශනය. අපි දිනේ බලාගන්නේ calendar එක බලලා. calendar. ආයෙත් කියන්න මගේ පුතාලා calendar. Right. දින දර්ශනය calendar. Right. Then here look at this. ලස්සනයි නේද පුතේ? clock එක. ඔන්න ටීචර් ගෙනාව ලස්සන clock එකක් පුංචි දුවලා පුතාලා වගේම ලස්සන එකක්. ලස්සන පාට numbers තියෙනවා. ලස්සන face එකක්, ලස්සන මූණක් තියෙනවා clock එකට. ඕගොල්ලන්ට වෙලාව බලා ගන්න පන්තියේ බිත්තියක එල්ලලා තියෙනවා clock එක. ඔන්න දැන් ටීචර් ආයෙත් මතක් කරනවා අතේ බඳින එකට කියන්නේ අපි watch කියලා. බිත්තියේ එල්ලන ඔරලෝසුවට කියන්නේ clock කියලා. This is a clock. මොකද්ද පුතේ? clock. Very good. මෙන්න ඔන්න පුංචි දුවලා නම් හරි ආසයි නේද? උදේට ටීචර්ට ලස්සන මල් පොකුරක් අරන් යන්න. ගෙදර තියෙන මල් කඩාගෙන යනවා නේද මගේ පුතාලා? මොකද්ද ඒ මල් ටිකට කරන්නේ පන්තියට ගිහිල්ලා? අපි කොහෙද මල් ටික තියන්නේ? මෙන්න මේ වගේ flower vase එකකට අපි මල් දානවා. ටීචර්ගේ මේසෙ උඩ තියනවා නේද පුතේ flower vase එකක්? ඔව් මල් පෝච්චියක්. flower vase. flower vase. මල් දාන පෝච්චිය
මල් පෝච්චියට අපි කියනවා flower vase කියලා. ප්ලාස්ටික් මල් දාලා හරි තියෙන්න පුළුවන් ලස්සනට ටීචර්ගේ මේසේ උඩ. ඔන්න පුංචි දුවලට පුළුවන් flower vase එකක් ටීචර්ගේ මේසේ උඩ තියලා පන්තිය ලස්සන කරන්න. Right. Now we learned some things that we see in the class and we are going to take a quick look at all these things once again. ඔන්න පුතේ ආයෙත් ටීචර් මේ හැම එකකම නම් කියනවා මගේ පුතාලා හොඳට අහගෙන ඉගෙන ගන්න. Listen carefully and then you can learn. Right. Blackboard. Blackboard. කළු ලෑල්ල. Blackboard. Chalk. කළු ලෑල්ලේ ලියන chalk. ආයෙත් කියන්න පුතේ වචනේ chalk. Chair. Desk. Chair. පුටුව. Desk. මේසය. Chair. Desk. Dustbin. Dustbin. කුණු කූඩය. Dustbin. නැවත කියන්න පුතේ dustbin. That's right. What is this? Table. Table. Teacher's table. ගුරු මේසය. Table. Eraser. Eraser. මකනය. Eraser. Books. පොත්. Books වලට අපි කියනවා මොනවද සිංහලෙන්? පොත් කියලා. හරි. පුංචි දුවලා දන්නවා ඒක. Next one. Pencil. පැන්සලටයි අපි pencil කියලා කියන්නේ. ආයෙත් කියන්න පුතේ pencil. Pencil. That's right. Next is the calendar. Calendar. දින දර්ශනය. Calendar. Calendar. That's right. Clock. ඔරලෝසුව. Clock. Clock. Very good. Last one. Flower vase. Flower vase. මල් පෝච්චිය. Flower vase. Right. Very good. මගේ පුංචි දුවල පුතාලා ඔන්න පන්තියේ තියෙන දේවල් අපි ඒවවල words එක්ක ඔන්න ලස්සනට ඉගෙන ගත්තා. We learned so many things that we can see in the class. Now we are going to move on to our next set of pictures and we are going to do our activities. Right. Come. Right. Put a tick or a cross. දැන් පුතාලගේ workbook එකේ තමයි මෙන්න මේ ක්‍රියාකාරකම තියෙන්නේ. අපි මේ workbook activity එකක් දැන් කරන්න යනවා පුංචි දුවල පුතාලගේ පන්තියේ තියෙන දේවල් මතක් කරගෙන. Now we are going to remember the things that is in the classroom and we are going to do this activity. Come, let's see. Put a tick or a cross. Put a tick or a cross. Tick එකක් කියන්නේ මොකද්ද පුතේ? හරි ලකුණක්. හරි ලකුණක් හෝ put a tick or a cross. මෙන්න මෙහෙම කතිරයක්. හරි ලකුණක් දාන එකට අපි tick කියලා කියනවා. cross එකක් කියලා කියන්නේ කතිරයක්. මොනවද අපි කරන්න තියෙන්නේ දැන්? Things in my classroom. එතකොට මගේ පුංචි දුවල පුතාලගේ පන්තියේ තියෙනවා නම් මේ තියෙන දේවල් මේ කියන දේවල් ඕගලන්ගේ පන්තියේ තියෙනවා නම් ඕගොල්ලෝ හරි ලකුණක් දානවා. නැත්නම් එතකොට අපි නෑ කියලා කතිරයක් දානවා. Now if you have these things which are here in your classroom, you have to put a tick. If these things are there in your classroom, you have to put a tick. If they are not in your classroom, you have to put a cross. දැන් මගේ පුංචි දුවලා පුතාලට තේරෙන්නේ නැති කියලා හිතනවා. අපේ පන්තියේ තියෙන දේවල් තියෙනවා නම් පුතේ අපි ඒකට ඔව් කියලා හරි ලකුණක් දානවා. අපේ පන්තියේ නැත්නම් මේ කියන දේවල් අපි කතිරයක් දාලා නැහැයි කියලා කියනවා. Let's do this activity now. Things in my classroom. First one. Fan. ඔන්න පුතේ පන්තියේ ෆෑන් එකක් තියෙනවලු. දැන් සමහරක් පන්තිවල දුවල පුතාලට ෆෑන් එකක් තියෙන්න පුළුවන්. සමහර පන්තිවල දුවල පුතාලට ෆෑන් එකක් නැති වෙන්න පුළුවන්නේ. හැම පන්තියකම ෆෑන් අපි ගොඩක් වෙලාවට දකින්නේ නැහැ. එතකොට තියෙන පුතාලා මොකද්ද කරන්නේ? ඔන්න දානවා ටික් එකක්. ඔන්න තිබුණා කියලා කියන්නේ. තියෙනවා නම් අපි දානවා හරියක්. නැත්නම් මොකද්ද කරන්නේ? හරියක් දානවද? නැත්නම් අපි දාන්නේ ක්‍රොස් එකක්.
කතිරයක්. එහෙමයි අපි දාන්නේ. ඊළඟට ඔන්න broom. broom එකක්. මොකද්ද broom එකක් කියලා කියන්නේ? මතක් කරන්න. කොස්ස. හැම පන්තියේම කොස්සක් තියෙනවනේ පුතේ. අපි පන්තියේ අතු ගන්න කොස්සක් ගන්නවනේ. එතකොට අපේ පන්ති ගොඩක් වෙලාවට කොස්සක් තියෙන පන්තියක්. So broom, we will say yes and we'll put a tick. Now we are going to move on to the third one. අපි තුන්වෙනියට තියෙන්නේ මොකද්ද බලමු. blackboard. blackboard එකක් අපි හැමෝගෙම පන්තිවල තියෙනවා. නේද පුතේ? නෑ කියන්න බෑ. blackboard එකක් අපි හැමෝටම පන්තියේ තියෙනවා. So we are going to say yes and we will tick. Right. Then timetable. timetable කිව්වේ මොකකටද අපි? කාලසටහන. පන්තියේ කාලසටහනක් තියෙනවද හැමෝගෙම? Do we all have a timetable in our class? Yes, we have. So we will put a tick. ඔන්න අපිට පන්තියේ timetable එකක් තියෙනවා. අපි හරියක් දැම්මා. Window. Can you remember? Window. මොකද්ද window කියලා අපි ඉගෙන ගත්තේ? ජනේලය. පුතාලා දුවලාගේ පන්තිවල ජනේලයක් තියනවද? ජනේලයක් තියෙන්න පුළුවන් නේද පුතේ? ජනේලයක් තියෙනවා නම් අපි මොකද්ද කරන්නේ? You have to put a tick. ජනේලයක් නැති පන්තියක් තියෙනවා නම් අපි cross එකක් දානවා. අපි ජනේලයක් තියෙනවා කියලා හිතලා අපි yes කියලා දාමු. Window. Right. Then calendar. calendar. පන්තියේ calendar එකක් තියෙනව නේද? අපි දිනේ බලා ගන්නවනේ. දවස් 5ක් අපි ඉස්කෝලේ එනවා. අපි දිනේ බලා ගන්න calendar එක පාවිච්චි කරනවා. හුඟක් පන්තිවල calendar එකක් තියෙන්න පුළුවන්නේ. ඒක නිසා අපි yes කියලා tick එකක් දාමු. calendar. Right. clock. clock. මොකද්ද clock කිව්වේ? බිත්තියේ තියෙන ඔරලෝසුවට අපි clock කියලා කිව්වා. clock එකක් තියෙනවද හැම පන්තියකම? තියෙන්න පුළුවන්. මගේ පුංචි දුවල පුතාලගේ පන්තියේ නැත්නම් විතරක් අපි cross එකක් දානවා. හරිද? අපි තියනවා කියලා හිතලා tick එකක් දාමු. හරියක් දාමු. Right. dustbin. dustbin. dustbin එකක් තියනවද? කුණු කූඩයක්. තියනවා නේද පුතේ? පන්තියේ කුණු දාන්නේ අපි අතු ගාලක් දානවා. ටීචර් කිව්ව විදියට අපි කොළ කපපුවාම, කොළ ඉරපුවාම ඒවත් දානවා. when we sharpen our pencils, sharpen කියන්නේ පැන්සල උල් කරනවා. පැන්සල් උල් කරනකොටත් අපි ඒ කුඩු දාන dustbin එකක් අපිට තියෙනවා. So we will put a tick to the dustbin. Then next one, desk. අපිට මේස තියනවද පන්තියේ? හුඟක්ම දුවල පුතාලට මේසක් තියෙනවනේ පුතේ පන්තියේ. ඩෙස්ක්ස් අපිට තියෙනවනේ ඉඳ ගන්න නේද? අපි ඒකේ පුටුවේ වාඩි වෙලා ඩෙස්ක් එකේ තියාගෙනයි අපි පොත්වල වැඩ කරන්නේ. ඉතින් අපි ඒකටත් yes කියමු. ඔන්න අපි ටික් එකක් දානවා. Right. cupboard. last one. cupboard. පන්තියක cupboard එකක් තියෙනවද පුතේ? තියෙනව නේද? පොත් දාලා තියන්න, ඕගොල්ලොන්ගේ ගම් බෝතල්, කතුරු, ඒවත් රූලර්ස්, පාට පැන්සල් පෙට්ටි, චෝක් පෙට්ටි, සමහර වෙලාවට පන්තියේ ටීචර් කබඩ් එකකට දාලා නේද පුතේ තියන්නේ. එතකොට රෙජිස්ටර් එක, ඒ වගේ දේවල් පන්තියේ තියෙන ඒවා කබඩ් එකකට දාලා තියෙනවා. ඉතින් අපි පන්ති කාමරේ කබඩ් එකක් තියෙනවයි කියලා හිතලා අපි හරියක් දාමු බලන්න. right. ඔන්න දැන් අපි මේ හැම දෙයක්ම අපේ පන්තියේ තියෙනවා කියලා හිතලා අපි ටික් කරා. Now we are thinking that we will have all these things in our classroom. අපිට මේ හැම එකම අපේ පන්තියේ තියෙනවා කියලා තමයි ඔන්න ටීචර් ටික් කරේ. හැබැයි පුතේ දැන් සමහර පුතාලා දුවලට ෆෑන් එකක් නැති වෙන්න පුළුවන් පන්තියේ. එතකොට මොකද්ද අපි දාන්නේ? අපි ටික් එකක් දානවද? නෑ. එතකොට අපි දාන්නේ මෙන්න මෙහෙම ක්‍රොස් එකක්. දෙකම දාන්න බෑ. දැන් මේ ටීචර් පෙන්නන්නේ තියෙන පුතාලා දුවලා දානවා ෆෑන් එකක් තියෙනවා නම් yes කියලා හරියක් දානවා. නැතිනම් විතරයි මෙන්න මෙහෙම ක්‍රොස් එකක් දාන්නේ. එතකොට සාමාන්‍යයෙන් පන්තිවල broom එකක්, blackboard එකක්, timetable, window, calendar
ඒව තියෙන්න පුළුවන්. සමහර විට ඔරලෝසුවක් නැති වෙන්න පුළුවන් පන්තියේ. ක්ලොක් එකක්. ක්ලොක් එකක් නැහැ කියමුකෝ. ඔන්න පන්තියේ බිත්ති ඔරලෝසුවක් නැහැ. ඔන්න ක්ලොක් එකක් නැත්නම් පන්තියේ අපිට පුළුවන් මෙහෙම එකක් දාන්න. තියනවා නම් අපි තියනවා yes කියලා මේ ටික් එක අපි ක්‍රොස් එකක් තමයි දාන්නේ අපිට නැත්නම් පුතේ. ටික් කරනවා තියනවා නම් නැත්නම් ක්‍රොස් එකක්. right. dustbin, desk, cupboard. දැන් සමහර දුවල පුතාලගේ පන්තිවල කබඩ් එකක් නැතුව මෙහෙම රාක්ක තියෙන්න පුළුවන් පොත් එහෙම තියන්න. එහෙමත් තියෙන්න පුළුවන් නේද? Sometimes you will not have a cupboard but you will have little shelves. පුංචි රාක්ක විදිහට පොත් තියෙන්න පුළුවන්. එතකොට කබඩ් එකක් නැති පුංචි දුවෙක් පුතෙක් පන්තියේ ඉන්නවා නම් කබඩ් එකක් නැති පන්තියක එතකොට අපිට දාන්න පුළුවන් මෙන්න මේ වගේ ටික් එකක්. දෙකම දාන්න බෑ පුතේ. right? Things in my classroom, put a tick or a cross. දෙකෙන් එකයි මගේ පුතාලට දාන්න පුළුවන්. Either you have to say yes and put a tick. තියෙනවා නම් හරියක් දානවා. නැති ඒවට cross එකක් දානවා. Now this is how we do that. Then write about your classroom. Right? Write about your classroom. Now we are going to read and see what we are going to talk about our class. දැන් මෙතන පුතේ write about your classroom. පුංචි දුවලා පුතාලගේ පන්තිය ගැන කියන්න කියලායි මෙතන කියන්නේ. අපි කියවලා බලමු මොනවද අපි පන්තිය ගැන කියන්න යන්නේ කියලා. We have a blank in the classroom. We have a හිස් තැනක් තියෙනවා in the classroom. අපි එතනට මොනවා හරි ලියන්න ඕනේ. The walls are blank. අන්නර අපි පන්තියේ අපේ යාළුවා කිව්වේ එයාගේ පන්තියේ බිත්ති yellow color කියලා. ඔන්න අපිටත් කියන්න පුළුවන් අපේ පන්තියේ බිත්තිවල color එක. Then you have to write the color here. The desks are, you have to say the color of your desks. ඒ පුතා කිව්වා වගේ ඔයාටත් කියන්න පුළුවන් the desks are කියලා ඔන්න පාට. I like my classroom. ඔන්න ඒ පුතා කියපු විදිහට අපිත් දැන් අපේ පන්තිය ගැන ලියන්න යනවා. Right. Now the first sentence. We have a blank in the classroom. මොකද්ද අපි මෙතනට ලියන්නේ? මොකද්ද මගේ පුංචි දුවලා පුතාලට ලියන්න පුළුවන් දේවල්? We have a කියලා පුංචි දුවලා පුතාලට පන්තියේ තියෙන දෙයක් ලියන්න පුළුවන්. You can write we have a blackboard in the class. We have a table in the class. We have a dustbin in the class. ඒ වගේ පුංචි දුවලා පුතාලා දන්න දෙයක් කැමති දෙයක් මෙන්න මෙතනින් ලියන්න පුළුවන්. දැන් ටීචර් ලියනවා we have a blackboard in the classroom. right? දැන් පුංචි දුවලා පුතාලා පන්තියේ තියෙන පුංචි දුවලා පුතාලා කැමති දේ ඔන්න කියන්න පුළුවන් දුවලා ආසාවෙන් කියන්න පුළුවන් පුංචි දුවලාට we have a flower vase in the classroom කියලා. නේද? පුංචි පුතාලා කැමති නම් ක්ලොක් එකක් තියෙනවා නම් පන්තියේ ඒක ලියන්න පුළුවන්. හැබැයි අපි හැමෝටම තියෙනවානේ blackboard එකක්. අපි ඒක නිසා we have a blackboard in the classroom කියලා ලියමු. blackboard. B-L-A-C-K. blackboard. B-O-A-R-D. We have a blackboard in the classroom. Next sentence. The walls are, and you have to write the color. දැන් අර පුංචි පුතා කිව්වා එයාගේ පන්තියේ බිත්ති මොන පාටයි කියලාද? yellow කියලා. දැන් මගේ පුංචි පුතාලගේ පන්තියේ බිත්තියේ පාට මතක් කරගන්න. ඔන්න සුදුයි නම් මොකද්ද අපි දාන කලර් එක? white. එතකොට බිත්තිවල පාට රෝස පාට නම් අපි කියනවා pink කියලා. බිත්තිවල පාට නිල් පාට නම් අපි මොකද්ද කියන්නේ? blue කියලා කියනවා. එතකොට බිත්තිවල තියෙන පාට අපි හිතමුකෝ තව වෙන කොළ පාටක් කියලා. කොළ පාටක් ගාලා තියෙනවා බිත්තියේ. එතකොට මොකද්ද අපි කියන්නේ? green කියලා. නේද පුතේ? සමහර විට පුංචි දුවලා පුතාලගේ පන්ති ලස්සන පාටවල් වලින් මේ බිත්ති පාට කරලා තියෙන්න පුළුවන් නේ. ඉතින් පුංචි දුවලා පුතාලා ඒ ඕගොල්ලෝගේ පන්තියේ බිත්තියේ පාට මෙතනින් ලියන්න. දැන් ටීචර් ලියනවා ටීචර්ගේ
පන්තියේ බිත්තිවල පාට සුදු පාට. මං ඒ හින්දා ලියනවා the walls are white කියලා. ඔන්න. white සුදු පාට. WHITE. white. The walls are white. Then next one. The desks are. ඔන්න පුතේ. desks. මගේ පුංචි දුවල පුතාලගේ පන්තිවල සමහර විට අර අපේ පාඩමේ හිටපු පුතා කිව්වා වගේ desks are brown වෙන්න පුළුවන්. නේද? ලීයේ පාටින් කරලා තියෙනවා නම් දුඹුරු පාට වෙන්න පුළුවන්. එතකොට පුටු මේස පාට කරලා තියෙනවා නම් තින්ත වලින් ලස්සන පාට වලින් පුංචි දුවල පුතාලා මතක් කරගෙන ඔන්න ඒ පාට ලියන්න. අර ටීචර් කිව්වා වගේ pink color, blue color, yellow color නේද? green color ලස්සන පාට වලින් සමහර විට මගේ පුංචි දුවල පුතාලගේ මේස පුටු පාට කරලා තියෙන්න පුළුවන්නේ. ඔන්න ඒක නිසා ඒ පාට මතක් කරලා මගේ පුංචි දුව පුතා මෙතනින් ඒ පාට ලියන්න ඕනේ. ටීචර් ලියනවා ටීචර් ආස පාටක් තමයි රෝස පාට. ඉතින් මම ලියනවා the desks are pink කියලා. රෝස පාටට මොකද්ද පුතේ ඉංග්‍රීසි වලින් කියන්නේ? pink. ඔන්න මගේ දුවලා නම් ආසයි රෝස පාටට නේද? pink color. ඔන්න අලුත් වචනයක් ඉගෙන ගන්න. රෝස පාටට අපි කියනවා pink. PINK. pink color. Then the last sentence. I like my classroom. I like my classroom. දැන් අපේ යාළුවත් කිව්වා යාගේ classroom එක ගැන. අපිත් ලිව්වා අපේ classroom එක ගැන. We have a blackboard in the classroom. The walls are white. Then the desks are pink. And I like my classroom. So that's a beautiful and a very interesting activity in your workbook. දැන් මගේ පුංචි දුවල පුතාලට workbook එකේ මේ පිටුවට පෙරලගෙන ටීචර් කෙරුවා වගේ මගේ පුංචි දුවල පුතාලගේ පන්තිය මතක් කරලා තියෙන දේවල් ටික් කරා අපි නැති දේවල් ක්‍රොස් කරලා දැම්මා classroom එක ගැන ලිව්වා. Now we are done with this activity. Let's move on to our next one. Right. Now this is in our pupils book. Right. Once again we have come to the pupils book. ඔන්න පුතේ දැන් පන්ති කාමරේ තියෙන දේවල් එක්ක අපි pupils book එකේ තව පිටුවකට ගිහිල්ලා බලමු මේ පුංචි දුවල පුතාලට මොනවද මේ කතා කරලා මේගොල්ලෝ මේ අපිට කියන්න හදන්නේ කියලා. ඒගොල්ලෝ ටිකක් බලන්න පුතාලා දුවලා මේ බබාලගේ මූණු දිහා බැලුවහම මොකක් හරි දෙයක් ඒගොල්ලෝ අපිට කියන්න යනවා නේද? Let's read and we will see what it is all about. අපි කියවලා බලමු. දැන් පුතේ මෙතන කියන්නේ listen and act. listen. මගේ පුංචි දුවල පුතාලා දන්නවනේ listen කියන්නේ ටීචර් කියන දෙයට ඇහුම්කන් දෙනවා. act කියන්නේ මොකද්ද? අපිට රංගපාලා පෙන්වන්න කියලා කියනවා. පුංචි දුවල පුතාලට ලස්සනට කරන්න පුළුවන් activity එකක්. Right? Now what are we going to listen and act? අපි මොකක්ද අහගෙන ඉඳලා රංගපාන්න යන්නේ කියලා බලමු. පුංචි දුවල පුතාලා ආසයි නේද? කවුරු හරි කරන විදිහට දෙයක් කරලා පෙන්වන්න. Right. We will read and see. Number 1. Look at this little boy over here. හොඳට බලන්න මේ පුංචි දුවල පුතාලා දිහා. ඔයගලගේ පොතේ තියෙනවානේ පුතේ pupils book එකට පෙරලා ගත්තාම මේ පින්තූරේ දිහා හොඳට බලන්න. You look sad. මොකක්ද යා කියන්නේ? You look sad. කාටද කියන්නේ? You look sad. ඔයා දුක ඔයාගේ මූණ දැක්කහම ඔයා දුකෙන් නේද ඉන්නේ කියලා අහනවා. කාගෙන්ද යහන්නේ? දැන් අපිට number 1 කියලා කියනවා පුතේ. මෙන්න මේ පුතා දිහා බලාගෙන තමයි you look sad කියලා කියන්නේ. අපි බලමු එයා ඇත්තටම sadද කියලා. You look sad කියලා කියන්නේ ඔයා දුකෙන් කියන එකනේ. එයා දුකෙන්ද ඉන්නේ? බලන්න මූණ දිහා. මෙන්න බලන්න පුතේ. අනේ ඕ නේද? එයා ඉන්නේ දුකෙන්. ඇයි ඒ දුකෙන් ඉන්නේ? මෙන්න ආයෙත් බලන්න you look sad. එයා කියනවා I don't have a ruler. අනේ මට ruler එකක් නැහැ. මොකද්ද ruler එකක් කියන්නේ? අඩි කෝදුවක් නැහැලු පුතේ යාට. ඒකයි යා දුකෙන් ඉන්නේ. නේද? You look sad කිව්වහම එයා කියනවා ඇයි යා sad face එකකින් ඉන්නේ? ඇයි දුක මූණකින් ඉන්නේ?
I don't have a ruler. එතකොට අපිට එයාට නැති හින්දා තමයි එයා දුක විදිහට දුක මූණකින් ඉන්නේ. සතුටු නෑනේ එයාට. ඒකයි. Don't worry. ඔන්න මේ පුතා කියනවා. බලන්න රූල් එකකුත් අතේ තියාගෙන. Don't worry. I have one. බලන්න එයා ඉන්නේ සතුටු මූණකින්. ඇයි ඒ? එයා මොකද්ද කියන්නේ? Don't worry. I have one. අනේ දුක් වෙන්න එපා. මේ මගේ ළඟ එකක් තියෙනවා කියලා ඔන්න පෙන්නනවා. එයා හරි සන්තෝෂෙන් තමයි මේ රූල් එක නැති පුතාට දෙන්න යන්නේ. අපි එහෙම නේද පුතේ පන්තිය වෙන්න ඕනේ. මගේ පුතාලගේ කාට හරි මොනවා හරි නැත්තම් අපි එතකොට මගේ ළඟ තියෙන එක හංග ගන්නවද? නෑ මගේ පුතාලා එහෙම නෑ. Don't worry. I have one කියලා සතුටින් අපි බෙදා ගන්න ඕනේ. නේද පුතේ? දැන් අපි මේ පාඩම් කරන්නේ ඒ දේවලුත් පුංචි දුවලා පුතාලට කියලා දෙන ගමන්. Right. Now number 3, don't worry, I have one. Now number 4, I have color pencils. She has an eraser. දැන් මේ දුව මොකද කියන්නේ? අනේ එයාත් සතුටින් කියනවා I have color pencils. මොනවද color pencils කියන්නේ? පාට පැන්සල්. මේ ලස්සනට අතේ ගොඩාක් අරගෙන ඇවිල්ලා නේද පුතේ කියන්නේ? I have color pencils. She has an eraser. මෙන්න මගේ ළඟ පාට පැන්සල් තියෙනවා. මෙන්න මේ මගේ මේ යාළුවා ළඟ තියෙනවලු eraser එකක්. එයාත් කැමති බෙදා ගන්න නේද? ඒකනේ මේ අරගෙන ඇවිල්ලා කියන්නේ මගේ ළඟත් තියෙනවා color pencils. අන්න අරයා ළඟ eraser එකකුත් තියෙනවා. What is the sentence? I have color pencils. She has an eraser. Right. Then we are going to move on to number 5. දැන් මේ දුව කියනවා yes I have an eraser. මගේ ළඟ තියෙනවා eraser එකක් කියලා කියනවා. දැන් මේ මුකුත් නැති පුතාට ටික දැන් සතුටක් එනවා නේද පුතේ? එයාගේ ළඟ නැති බඩු අනිත් අය ගෙනල්ලා යාට දෙනවනේ. බෙදා ගන්නවා ඒගොල්ලෝ. right. yes I have an eraser කියලා මේ පුංචි දුවත් කියනවා මට eraser එකක් තියෙනවා. අන්තිමට මේ පුංචි පුතා මොකද කියන්නේ අපේ දිහා බලලා? Let's share. මොකද ඒ කියන්නේ? Let's share. අපි බෙදා ගනිමු. ඔන්න පුතේ ටීචර් හැම වෙලේම ටීචර්ගේ පන්තියේ පුංචි දුවලා පුතාලට කියන දෙයක් තමයි sharing is caring කියලා. මං හැම වෙලේම මේ වචනේ කියලා මගේ පුංචි දුවලා පුතාලට එහෙම කියලා දෙනවා. sharing is caring. sharing කියන්නේ බෙදා ගැනීම. caring බෙදා ගන්නවා කියන්නේ අපි අනිත් කෙනා වෙනුවෙන් අනිත් කෙනා ගැන අපි හිතනවා කියන එක. එතකොට මගේ පුංචි දුවලා පුතාලටත් මම මෙතනදී කියන්න කැමතියි sharing is caring කියන වචන ටික මගේ පුංචි දුවලා පුතාලා ඉගෙන ගන්න ඕනේ. ටීචර් ආසයි අන්න ඒ ටික පුංචි දුවලා පුතාලා නිතර පාවිච්චි කරන වචන ටිකක් වෙනවා නම්. ආයෙත් කියමු පුතේ මගෙත් එක්ක අපි තවත් මේ පාඩමේ ඉදිරියට යනවා. ඒත් එක්ක ටීචර්ට මතක් වෙච්ච ගමන් ටීචර් මේ කියන්නේ මගේ පුතාලටත් ඒ විදිහට කියන්න sharing is caring. හැම පුංචි දුවෙක් පුතෙක්ම තමුන්ගේ යාළුවාට sharing is caring කියලා ඒ විදිහට ආදරෙන් අනිත් අය එක්ක අපේ බඩු අපි බෙදා ගන්නවා. දැන් පුතේ අපි ආපහු මුලින් ඉඳලා බලමු මේ sentences 6 මොකද්ද තියෙන්නේ කියලා. මගේ පුංචි දුවලා පුතාලා මෙන්න මේ පෙන්නලා තියෙන විදිහට යාළුවොත් එක්ක මේ ටික කියවලා ඇක්ට් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ බබාලට දැනিলা තියෙන හැඟීම් ඒගොල්ලෝ ඉන්න විදිහ නේද? ඒගොල්ලෝ ඉන්න විදිහ ඒගොල්ලෝ එක වෙලාවට ඒ මූණ බලලා කියන විදිහට මගේ පුතාලටත් මේ ටික ඇක්ට් කරලා පෙන්වන්න පුළුවන්. ලස්සනට රඟපාලා පෙන්වන්න පුළුවන්. ටීචර් ආයෙත් මුලින් ඉඳලා කියනවා මගේ පුතාලා ඒක කිව්වට පස්සේ හොඳින් අහගෙන ඉන්න ඕනේ. You look sad. Now the first boy says you look sad. ඔයා දුකෙන්. ඇයි ඔයා දුකෙන්? I don't have a ruler. අන්න දුකෙන් ඉන්න පුතා කියනවා දෙවනි sentence එක මෙතන තියෙන. I don't have a ruler. මට ruler එකක් නෑ. තුන්වෙනි එක. Don't worry. I have one. ඔයා දුක් වෙන්න එපා. Don't worry. දුක් වෙන්න එපා. කනගාටු වෙන්න එපා. මගේ ළඟ එකක් තියෙනවා. Don't worry. I have one. ඔන්න number 4. මේ දුව කියනවා
I have color pencils. She has an eraser. She has an eraser. ඔන්න මෙතනදී ටීචර් චූටි දෙයක් මගේ පුතාලට මතක් කරන්න කැමතියි. She has an eraser. ඔන්න අපි an කියන ඒවා පාවිච්චි කරන්න ඉගෙන ගත්තා කලින් පාඩමේ. එතකොට අපි an eraser කියලා කියනවා පුතේ. eraser කියන වචනේ vowel letter එකක් e අකුරෙන් පටන් අරන් තියෙන නිසා an eraser. ඔන්න ඒකත් මතක් කරගන්න හොඳේ. I have color pencils. She has an eraser. මගේ ළඟ පාට පැන්සල් තියෙනවා. අන්න අරයා ළඟ eraser එකකුත් තියෙනවා. එතකොට ඒ දුව මොකද කියන්නේ? Yes, I have an eraser. Oh, මගේ ළඟ eraser එකක් තියෙනවා. එතකොට මේ පුතා කියනවා එහෙනම් අපි ඔක්කොම දෙනා හැමෝම එකතු වෙලා ඒව බෙදා ගනිමු. Let's share. අපි ඔක්කොමලා එකතු වෙලා බෙදා ගනිමු. එතකොට මොකද්ද ටීචර් මගේ පුතාලට කිව්වේ? Sharing is caring. Sharing is always caring, children. අපි දේවල් බෙදා ගන්නවා කියන්නේ අපි අනිත් අය ගැන හිතලා ඒගොල්ලෝ වෙනුවෙන් ඒගොල්ලන්ට තියෙන ආදරය අපි පෙන්නනවා. අපි ළඟ තියෙන දේවල් බෙදා ගනිද්දි. පුංචි කාලේ ඉඳලා මගේ පුංචි දුවලා පුතාලා ඒ වගේ හොඳ දේවල් ඉගෙන ගන්න ඕනේ. අපි පොත්පත්වල දේවල් ඉගෙන ගන්නවා වගේම ගුණධර්මොත් ඉගෙන ගන්න ඕනේ. හොඳ දේවල්, good qualities, right? අපි දැන් යමු පුතේ අපේ තව ඊළඟට කරන්න තියෙන activities බලන්න. This is a workbook activity. You have this little activity in your workbook. මගේ පුංචි දුවලා පුතාලා pupils book එකයි workbook එකයි අපි එකට කරගෙන යන්නේ නේද පුතේ? පුංචි දුවලා පුතාලා දැන් දන්නවනේ pupils book එකේ activities අපි කරනවා. ඒත් එක්කම තියෙන workbook එකේ activities උත් අපි ඒ වෙලාවටම කරනවා. දැන් අපි පන්ති කාමරේ තියෙන දේවල් පුංචි දුවලා පුතාලා පාවිච්චි කරන දේවල් අපි ඉගෙන ගත්තා. So now we are going to name the pictures. We are going to write the names of the pictures. අපි ඉගෙන ගත්ත දේවල් වල නම් අපි දැන් ලියන්න බලන්න. පළවෙනි එක මොකද්ද පුතේ? Pencil. Pencil. We will write the word pencil over here. අපි දැන් මේ pencil කියලා ලියන්න දීලා තියෙන කොටුවේ pencil කියලා ලියනවා. Pencil. Pencil. P-E-N-C-I-L. Pencil. ඊළඟ එක මොකද්ද පුතේ? කතුර. ඔන්න මගේ පුතාලා කතුරට කියන්නේ මොකද්ද කියලා ඉගෙන ගන්න ඕනේ දැන්. කතුරට අපි කියනවා scissor කියලා. scissor. මගේ පුතාලා කියන්න පුතේ වචනේ scissor. කතුරට අපි කියනවා scissor කියලා. ඔන්න දැන් scissor කියලා ලියන වචනේ අකුරු ටිකක් වැඩිපුර තියෙනවා. මගේ පුතාලා ඒක හොඳට ස්පෙලිංස් පුරුදු වෙලා pencil කියලා ලිව්වා වගේ scissor කියලා ලියන එකත් ලියන්න ඉගෙන ගන්න ඕනේ. දැන් බලන්න පුතේ scissor කියනකොට තියෙන අකුරු මොනවද කියලා? S C I S S O-R. Scissor. මේ බලන්න. S-C-I-S-S-O-R. Scissor. දැන් පුතේ මේවා මගේ පුංචි දුවලා පුතාලා අනිවාර්යයෙන්ම ස්පෙලිංස් ප්‍රැක්ටිස් කරගන්න ඕනේ. scissor කතුර. ඊළඟට මොකද්ද තියෙන්නේ? මකනයක්. eraser. Next is a eraser. How are we going to write the eraser? Eraser කියලා ලියන්නේ පුතේ E-R-A-S-E-R. Eraser. Right? Now this is the scissor. That is the eraser. මකනයට අපි කිව්වා eraser කියලා. ඊළඟට මොකද්ද තියෙන්නේ? මෙන්න පුතේ. මේක පැන්සලක්ද? නෑ. This is not a pencil. Then what is it? It's a pen. Pen. ඔන්න පෑනට අපි කියනවා ඉංග්‍රීසි වලින් pen කියලා. P-E-N. Pen. Pen is the word here. P-E-N is how we write the word pen. ඒක ලේසි නේද පුතේ? වචන චූටි වචනයකට අකුරු තුනයි. P-E-N. ඊළඟ එක මොකද්ද? මෙන්න ruler.
අඩි රූල, අඩි කෝදුව. අඩි කෝදුවට අපි කියනවා රූල කියලා. කොහොමද අපි රූල ලියන්නේ? R-U-L-E-R. R-U-L-E-R. රූල. දැන් මගේ පුතාලා මේ වචන පහ අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ස්පෙලිංස් ටිකත් එක්ක ලස්සනට ලියන්න. Right. Now, next is something that we have to do like this. Draw face in the box. Draw face in the box. I don't have. I have. දැන් මගේ පුතාලා දැන් අඳින්න ඕනෙලු පුතේ පුංචි මූණක රූපයක්. මොනවද අඳින්නේ? I don't have කියලා කියනවා නම් ඒ කියන්නේ මගේ ළඟ නෑ. එතකොට මගේ ළඟ නැත්තම් අපි සතුටු නෑනේ පුතේ. දුක මූණක්. මෙන්න බලන්න. I don't have කියනකොට තියෙන්නේ දුක හිතිච්ච මූණක්. එතකොට පුතාලා දුවලා ළඟ නැත්නම් අපි නැහැයි කියන්න දුක හිතිච්ච මූණක් අඳිනවා. I have. මට තියෙනවා නම් කොහොමද මගේ මූණ? සන්තෝසයි, සතුටුයි. එතකොට අඳින්නේ අපි සතුටු මූණක්. අපි දුක හිතිච්ච මූණකට ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? sad face. දුකයි. sad face. But when we are happy, when I have, මට තියෙන වෙලාවට කොහොමද? මට සතුටුයි, hina වෙලා ඉන්නේ. එතකොට අපි ඒකට කියන්නේ happy face. Now look at this. This is a sad face and this is a happy face. I don't have, you have to be sad. I have, you have to be happy. Now we are going to check the sentences. දැන් මෙතනත් පුතේ ඕගලන්ට තියෙනවා නම් happy face එක අඳින්න පුළුවන්. නැත්නම් sad face එක. I have a ruler. දැන් මගේ පුංචි දුවල පුතාලට හැමෝටම රූලර් එකක් තියෙනව නේද? ඔන්න ටීචර් හිතනවා මගේ පුංචි දුවට පුතාට පුංචි අඩි රූලක් තියෙනවා. රූලර් එකක් තියෙනවා කියලා. මගේ ළඟ තියෙනවා. ඉතින් ඒක නිසා මට සතුටුයි. ඔන්න මං දැන් happy face එකක් තමයි I have a ruler කියන box එක මෙතන happy face එකක් අඳිනවා. Draw faces in the box. So I have a ruler and I'm happy. So I will draw a happy face like this. පුංචි ඇස් දෙකක් එක්ක ඔන්න ලස්සන happy face එකක් ඇඳා. I don't have an eraser. I don't have an eraser. මට eraser එකක් නෑලු. එතකොට සතුටුයිද? එහෙම hina වෙලා ඉන්න පුළුවන්ද I don't have an eraser කියලා? නෑ මට ඒක නෑනේ. Then I'm sad. So you have to draw a sad face. I don't have. කියන්නේ නෑ. එතකොට අපි අඳිනවා sad face එකක්. කොහොමද sad face එක අඳින්නේ පුතේ? මං ආස නෑ ඕගලන් sad face එකෙන් ඉන්නවට. මං ආස happy face එකෙන් ඉන්නවට. But this is a sad face. I don't have an eraser. Next one. Number 3. I have a pen. I have a pen. තියනවද නැද්ද? Yes, I have a pen. So what are we going to draw? We have to draw a happy face. So we will write the 2 eyes and the happy face. Right? Okay. I have an eraser. I have an eraser. තියනවද eraser එකක්? Yes, I have. So what are we going to draw? Are we happy? Yes, අපිට තියෙනවානේ I have කියන්නේ තියෙන නිසා. So we have a happy face here. Okay. Last one. I don't have scissors. I don't have scissors. මට කතුරක් නෑ. So what are we going to do? Are we happy? සතුටුයිද? කතුරක් නෑනේ පුතේ. Sad. So we must draw a sad face. Right. Draw faces in the box, right? And if it's if you don't have, sad face. If you have, it's a happy face. That's what we did now. Let's read the sentences once again and see. I have a ruler, then you are happy because you have. I don't have an eraser. Because you don't have, you're sad. I have a pen, so you're happy because you have. I have an eraser. Then you're happy because you have. I don't have scissors, so you're sad. Right. Now, are you happy or are you sad?
Show me your face. Right. මගේ පුංචි දුවල පුතාලා නම් hina වෙලා ඉන්නේ. So we are all very happy. Right. And at the same time, we have come to the end of our lesson here. Things in our classroom. දැන් පුතේ අපි classroom එකේ තියෙන දේවල් ඉගෙනගෙන පන්තියේ තියෙන බඩු අඳුරගත්තා, ඒවා වල නම් ඉගෙන ගත්තා. දැන් අපි පාඩම ඉවර කරන්නයි යන්නේ. You have to practice these words and the sentences, and you have to show how happy you are. And when you're sad, you have to say, you have to act it out. There are so many lessons. There are so many pages for this lesson, and you have to go through your pupils book and the workbook, and you have to do. දැන් teacher පෙන්වන්නේ පුතේ workbook එකේ pupils book එකේ තියෙන activities කරන විදිය. අද පාඩම අපි මේ විදිහට ඉවර කරනවා. So I think you all learned the things in your classroom very well. So I will see you again with our next lesson very soon. Until then, bye-bye.